කොරෝනා වසංගතයත් සමග ගොඩාක් දෙනෙක් පෙළඹිලා තියෙනවා එදින්දා අවශ්‍ය එළවලු තමන්ගෙම වත්තේ වගා කරගන්න. ඉතින් අපිට අවශ්‍ය එළවලු අපේ වත්තේම වගා කරගත්තාම කාබනික පොහොර නැති සෞඛ්‍ය සම්පන්න එළවලු ලබා ගන්න පුළුවන් වගේම මුදල්ද ඉතුරු වෙනවා. ඒ වගේම මානසික ආතතිය අඩු වෙනවා වගේම ශරීරයට හොඳ ව්‍යායාමයකුත් ලැබෙනවා. ඉතින් මං හිතුවා ලේසියෙන් වගා කරගන්න පුළුවන් එළවලු කීපයක් ගැන ඔයගොල්ලෝ එක්ක කතා කරන්න ඕනේ කියලා. ඉතින් මොනවද කියලා දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක ඉවරනකම මාත් එක්ක ඉන්න. Hi, welcome to Jiho Talks. ඉතින් මේ වගේ අලුත් වැදගත් දේවල් මිස් නොකර දැනගන්න ඕන නම් please මාව subscribe කරන්න. ඒ වගේ පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. සාමාන්‍යයෙන් ඔයගලන්ට තක්කාලි පැල වගේම ඇට වලිනුත් වගා කරන්න පුළුවන්. නමුත් ලේසිම ක්‍රමේ තමයි ඔයගොල්ලෝ ගෙදරට ගෙන තක්කාලි ගෙඩි අරන් රවුම් පෙති වලට කපලා හොඳ සරු කොම්පෝස්ට් පසක වගා කරලා පැල හදාගන්න ක්‍රමේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති තක්කාලි හොඳට වැවෙන්නේ අවුව වැටෙන තෙත සහිත පොළොව කියලා. සාමාන්‍යයෙන් සෙල්සියස් 15-32 වගේ කාලගුණය තමයි ගොඩාම හොඳ තක්කාලි වලට. ඒ වගේම දිනපතා වතුර අවශ්‍යයි තක්කාලි වලට. සාමාන්‍යයෙන් තක්කාලි පැල කහ පාට හැරෙනවා. ඔයගොල්ලෝ වගා කරලා තියෙන පොළොවේ නයිට්‍රජන් අඩු නම් ඒ වගේම පැල දෙකක් අතර පරතරය සෙන්ටිමීටර 70ක් 90ක් වගේ පරතරයක් තියලා තක්කාලි පැල වගා කරන්න. ඉතින් දින 60ක් 100ක් වගේ කාලයක් ඇතුළත ඔයගලන්ට හොඳ පළදාවක් ගන්න පුළුවන්. බෝංචි කියන්නේ සාමාන්‍යයෙන් ලොකු අස්වැන්නක් ලබා ගන්න පුළුවන් එළවලුවක්. සාමාන්‍යයෙන් බෝංචි හොඳට හිරු එළිය ලැබෙන හොඳින් ජලයේ බැස යන පසක තමයි සිටවන්න ඕනේ. පේලියට කොම්පෝස්ට් තට්ටුවක් දාන්න. ඊට පස්සේ කෙලින්ම ඇට කොම්පෝස්ට් වලට පැල කරන්න. බෝංචි වලට හොඳට ජලය ඕනේ. ඒ වගේම බෝංචි උඩට නැවෙන්න බලනවා ප්‍රමාණවත් තරමට වතුර නොලැබුණාම. ඒ වගේම බෝංචි කහ පාට වෙනවා පසේ ප්‍රමාණවත් තරමට නයිට්‍රජන් නැති වුණාම. සාමාන්‍යයෙන් බෝංචි වලට සෙල්සියස් 13-30 වගේ උෂ්ණත්වයක් තමයි ගොඩාම හොඳ. පැල දෙකක් අතර පරතරය සෙන්ටිමීටර 15ක් 45ක් වගේ ප්‍රමාණයක් තියලා වගා කරන්න. සාමාන්‍යයෙන් පළදාව ඔයගලන්ට දින 55ක් 65ක් වගේ කාලයක් ඇතුළත ලබා ගන්න පුළුවන්. නිවිති කියන්නේ ඊටාම ලේසියෙන් වගා කරන්න පුළුවන් එළවලුවක්. ඉතින් ඔයගලන්ට පුළුවන් නිවිති ඇට අරගෙන වගා කරන්න. නිවිති සාමාන්‍යයෙන් හොඳ කොම්පෝස්ට් තියෙන වතුර බැස යන පසක තමයි වගා කරන්න ඕනේ. අවුව තියෙන හෝ හෙවන තැනක වගේ ඕනම දේශගුණයක ඔයගලන්ට නිවිති ලේසියෙන්ම වගා කරන්න පුළුවන්. සෙල්සියස් -9 වගේ දේශගුණයක උනත් ඔයගලන්ට නිවිති වගා කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම දිනපතා වතුර දාන්න ඕනේ නිවිති වලට. සාමාන්‍යයෙන් පැල දෙකක් අතර සෙන්ටිමීටර 20ක් වගේ පරතරයක් තියලා වගා කරන්න. සාමාන්‍යයෙන් ඔයගලන්ට දින 40ක් 50ක් වගේ ඇතුළත හොඳ පළදාවක් ගන්න පුළුවන්. වට්ටක්කා. ඉතින් ඔයගලන්ට පුළුවන් වට්ටක්කා ඇට අරන් හොඳට හොදලා වේලගෙන වගා කරන්න. හොඳ ඉඩ තියෙන හිරු එළිය වැටෙන සරු පසක තමයි වට්ටක්කා ඇට වගා කරන්න ඕනේ. පස සරු වෙන තරමට වට්ටක්කා වල පැන් රස වැඩි වෙනවා වගේම වට්ටක්කා ගෙඩිය හොඳට ලොකු වෙනවා. මේ ඇට පැල කරද්දී එක පැලයකට ඉඩ අඩුම තරමේ 20 ස්ක්වයර් ෆීට් තියලවත් පැල කරන්න. සාමාන්‍යයෙන් වට්ටක්කා වලට හොඳ සෙල්සියස් 21 35 වගේ කාලගුණයක්. ඉතින් දින 95ක් 120ක් වගේ කාලෙකින් ඔයගලන්ට හොඳ පළදාවක් ගන්න පුළුවන්. මිරිස්. ඉතින් ඔයගලන්ට පුළුවන් මිරිස් පැල වලින්ම වගේම මිරිස් ඇට වලිනුත් වගා කරන්න. මේ මිරිස් ඇට ගද්දි හොඳට ඉදිච්ච මිරිස් වලින් ඇට තමා ගන්න ඕනේ. මේ මිරිස් ඇට ඔයගලන්ට පුළුවන් පෝච්චි වල වගේම වත්තේ උනත් වගා කරන්න. මිරිස් වගා කරනකොට පස හදාගද්දි සාමාන්‍යයෙන් මතක තියාගන්න 50%ක් සාමාන්‍ය පස, 25%ක් කොම්පෝස්ට්, ඉතුරු 25% වැලි අරන් මේ තුන එකට මිශ්‍ර කරලා තමයි ඔයගොල්ලෝ වගා කරන පස හදා ගන්න ඕනේ. මේ හදාගත්ත පස උඩට ඔයගලන්ට පුළුවන් ඇට කියලා පස් වලින් වහ ගන්න. සාමාන්‍යයෙන් දිනපතා වතුර අවශ්‍යයි මිරිස් වලට. දින 7ක් වගේ කාලෙකින් ඔයගලන්ට මිරිස් පැල දකින්න පුළුවන්. සාමාන්‍ය මිරිස් පැල වලට හොඳට හිරු එළිය අවශ්‍යයි. සාමාන්‍යයෙන් සෙල්සියස් 20-30 වගේ කාලගුණයක් තමයි ගොඩාක්ම හොඳ. ඉතින් ඔයගලන්ට දින 60ක් 120ක් වගේ කාලයකින් හොඳ පළදාවක් ගන්න පුළුවන්. පිපිඤ්ඤා කියන්නේ ලේසියෙන් වගා කරන්න පුළුවන් එළවලුවක්. සාමාන්‍යයෙන් පිපිඤ්ඤා කියන්නේ අපි එදින්දා ඕන තරම් සලාද වලට එකතු කරලා කන එළවලුවක්. පිපිඤ්ඤා සාමාන්‍යයෙන් වත්තේ වගේම පෝච්චි වල වුණත් වගා කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පිපිඤ්ඤා ඇට පාවිච්චි කරනවා නම් පිපිඤ්ඤා ගෙඩිය දෙකට කපලා මැද ඇට තියෙන කොටස හූරලා වතුරට දාගෙන හැන්දකින් කලවම් කරන්න. සාමාන්‍යයෙන් වතුරේ යටට යන්නේ හොඳ ඇට. ඉතින් මේ ඇට ටික ඔයගලන්ට කැමති තැනක වගා කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන්
ඔයගොල්ලෝ වත්තේ වගා කරනවා නම් හොඳට වතුර බැස යන කොම්පෝස්ට් පසක ඒ වගේම අවුව වැටෙන තැනක තමයි වගා කරන්න ඕනේ. පිපිඤ්ඤා කියන්නේ වැලක් නිසා ඉඩ තියෙන තැනක වගා කරන්න. ඉතින් ඔයගොල්ලෝ පෝච්චි වල වගා කරනවා නම් අනිවාර්යයෙන්ම අවශ්‍ය ප්‍රමාණයට අවුව වැටෙන තැනක තියන්න. ඒ වගේම එදින්දා අවශ්‍ය ප්‍රමාණයට වතුර දාන්න. සාමාන්‍යයෙන් පිපිඤ්ඤා වලට සෙල්සියස් 21 30 වගේ කාලගුණයක් තමයි ගොඩාම හොඳ. පිපිඤ්ඤා පොළවේ වගා කරනවා නම් අඩුම තරමේ පැල දෙකක් අතර පරතරය සෙන්ටිමීටර 30ක්වත් පරතරයක් තියලා වගා කරන්න. ඉතින් ඔයගලන්ට දින 48ක් 65ක් වගේ කාලෙකින් හොඳ පළදාවක් ගන්න පුළුවන්. වම්බටු. ඉතින් වම්බටු කියන්නේ ඊටාම ලේසියෙන් වගා කරන්න පුළුවන් එළවලුවක්. මේ පෙන්වන විදිහට ඕගලන්ට පුළුවන් කොම්පෝස්ට් දාලා ඕගලන්ගේ පස හොඳට හදාගන්න. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් මේ හදාගත් පස උඩින් වම්බටු ඇට ඉහලා පස් ටිකකින් වහන්න. ගොඩාක් ඇතුළට මේ ඇට වගා කරන්න එපා. මේ ඇට වගා කරාට පස්සේ දිනපතාම වතුර දාන්න ඕනේ. සාමාන්‍යයෙන් දින 20ක් යද්දී ඕගලන්ට පැල දකින්න පුළුවන්. වම්බටු වලට හොඳට හිරු එළිය අවශ්‍යයි. ඒ වගේම සාමාන්‍යයෙන් වම්බටු වලට හොඳම කාලගුණය තමයි සෙල්සියස් 26 32 වගේ කාලගුණයක්. ඉතින් දින 65 90ක් වගේ කාලෙකින් ඕගලන්ට හොඳ පළදාවක් ගන්න පුළුවන්. කැරට්. ඉතින් ඕගලන්ට පුළුවන් ගෙදරට ගේන හොඳ ප්‍රමාණයේ කැරට් අරන් උඩ කොටසෙන් අඟලක් පමණ ප්‍රමාණයක් කපලා ඉවත් කරගන්න. ඊට පස්සේ මම පෙන්වන විදිහට බෝතලයක් අරන් මේ කපාගත් කැරට් කෑලි තියලා බෝතලේ රවුම් කපා ගන්න. ඉතින් බෝතලේට වතුර පුරවලා මේ කැරට් කෑලි වල යට කොටස පමණක් වතුර ගෑවෙන විදිහට තියලා දින 7ක් ජනේලයක් ළඟ හොඳට හිරු එළිය වැටෙන තැනක තියාගන්න. දින 7ක් යද්දී ඕගලන්ට දකින්න පුළුවන් මේ දළු දාලා තියෙනවා. ඉන්පස්සේ ඕගලන්ට පුළුවන් මේ පැල හොඳ සරු කොම්පෝස්ට් පසක වතුර බැස යන තැනක වගා කරගන්න. එහෙම නැත්නම් ඕගලන්ට පෝච්චි වල උනත් වගා කරගන්න පුළුවන්. මේ පැල වගා කරගත්තට පස්සේ එදින්දා වතුර හොඳට පැලවලට දාන්න ඕනේ. ඒ වගේම හොඳට හිරු එළිය වැටෙන තැනක තමයි පැල වගා කරගන්න ඕනේ. සෙල්සියස් 20 25 වගේ කාලගුණයක් තමයි කැරට් වලට ගොඩාක්ම හොඳ. ඉතින් ලීක්ස් වගේ පැල ඔයගලන්ට පුළුවන් මේ කැරට් පැල අතර වගා කරගන්න. එතකොට මේ කැරට් පැල වලට ලෙඩ බෝ වෙන කෙනාත් ඔයගලන්ට වළක්ව ගන්න පුළුවන්. බතල කියන්නේ ලේසියෙන් වගා කරන්න පුළුවන් එළවලුවක්. ඉතින් ඕගලන්ට ගෙදර ගේන බතල වලින් පුළුවන් පැල හදාගන්න. කම්බියක් අරන් දෙකට නමලා මේ බතල ගෙඩිය මැද්දෙන් තියලා කම්බිය දෙපැත්තෙන් හොඳට තද කරන්න. ඊට පස්සේ ප්ලාස්ටික් කප් එකක් අරන් මේ බතලේ කප් වලට පෙන්නන විදිහට දාලා වතුර දාලා හොඳට හිරු එළිය වැටෙන තැනක තියාගන්න. දින 21ක් වගේ කාලෙකින් ඕගලන්ට බතල පැල ගන්න පුළුවන්. ඉතින් හොඳින් වැඩුණු පැල අරන් ඕගලන්ට පුළුවන් ආපහු කප් එකකට වතුර දාලා මේ පැල ටික දින 7ක් තියාගන්න. ඉතින් දින 7ක් යද්දී මේ පැලවල ඕගලන්ට දැක ගන්න පුළුවන් මේ මුල් ඇදලා තියෙනවා. ඉතින් මේ පැල ඕගලන්ට පුළුවන් අඟල් 4ක් 5ක් ගැඹුරු තියෙන අඟල් 3ක් පල්ල තියෙන තැනක වගා කරගන්න. සාමාන්‍ය සෙල්සියස් 23 35 වගේ කාලගුණයක් තමයි බතල වලට ගොඩාම හොඳ. බතල වලට දිනපතාම වතුර අවශ්‍යයි. දින 90ක් 120ක් වගේ කාලෙකින් ඕගලන්ට හොඳ පළදාවක් ගන්න පුළුවන්. සුදු ලුණු. ඉතින් ඔයගලන්ට පුළුවන් මුලින්ම සුදු ලුණු ගෙඩියක් අරන් සුද්ධ කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මම පෙන්වන ආකාරයට බෝතලයක අඩියක් කපාගෙන එහෙම නැත්නම් ප්ලාස්ටික් කප් එකක් අරන් වතුර ටිකක් පුරව ගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් සුදු ලුණු මේ වතුරට දාගන්න. හොඳට මතක තියාගන්න මුල් පැත්ත උඩ අතටත් මුල් පැත්ත වතුරේ ගෑවෙන විදිහට තමයි තියාගන්න ඕනේ. මුල් පැත්ත විතරක් වතුර ගෑවෙන තරමට විතරක් තියාගන්න. මේ විදිහට දවස් 7ක් ජනේලයක් ළඟ තියාගන්න. ඉතින් ඕගොල්ලන්ට දවස් 7කින් දැක ගන්න පුළුවන් වෙයි මුල් ඇදලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ මුල් ඇදපු සුදු ලුණු වගා කරගන්න. සුදු ලුණු වලට හොඳට ඉඩ අවශ්‍යයි. ඒ නිසා බිග් දෙකක් අතර පරතරය අඟල් 6ක්වත් තියන්න ඕනේ. ඔයා මේක වගා කරන්නේ පෝච්චි වල නම් වතුර බහින්න හොඳට හිල් තියෙන පෝච්චි ගන්න. මේ සුදු ලුණු වගා කරද්දී අඟල් දෙකක් යටට මුල් පැත්ත පහළට තියෙන විදියට හිටවල පස් වලින් වහන්න. ඊට පස්සේ හොඳට වතුර දාන්න. පෝච්චියේ උඩ පස් වේල්ලා වගේ නම් හොඳට වතුර දාන්න. මාස 6ක් 9ක් වගේ කාලයකින් ඔයගලන්ට පළදාවක් ගන්න පුළුවන්. ඉතින් පළ නෙලන්න කාලේ හරි කියලා ඔයගලන්ට දැනගන්න ක්‍රමයක් තමයි සුදු ලුණු කොළ මාස 6ක් 9ක් වගේ කාලයක් වර්ධනය වෙලා බාගෙට මැරිලා යනවා. ඉතින් පළ නෙලන්න සති 2කට කලින් වතුර දාන එක නතර කරන්නත් අමතක කරන්න එපා. ලුණු කියන්නේ අපිට ගොඩාක් එදින්දා අවශ්‍ය එළවලුවක්. ඉතින් ඇට වලින් වගේම ඔයගොල්ලෝ ගෙදරට කියන ලුණු වලින්ද ඔයගලන්ට පැල හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ පෙන්වන විදියට
පෙට්ටියක් අරන් වටේට වැහෙන විදිහට හොඳට ටේප් ගහගන්න. මෙහෙම ටේප් ගැව්වහම වටේට පැලවලට දවස ගානේ වතුර දාදී පෙට්ටිය කැඩෙන එකෙන් වැළක් වෙනවා. ඊට පස්සේ පෙට්ටිය පිටිපස්සේ හිල් විදින්න. මෙහෙම හිල් විද්දාම හොඳට වතුර බැස යනවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් පෙට්ටියට පස් දාලා පුරවලා ඒ වගේම දිරන ද්‍රව්‍යද පස් එක කලවම් කරන්න. එතකොට පස තවත් සරු වෙනවා. දවසක් ලුණු ගෙඩි ටික වතුරේ පෙඟෙන්න තියලා මුල කොටස යට පැත්තට වෙන විදිහට ඔයගලන්ට පැල කරගන්න පුළුවන්. දවසක් ලුණු ගෙඩි වතුරේ පෙඟුනහම ඉක්මනට වැවෙනවා. ඉතින් දවස් 5ක් යද්දී ඔයගලන්ට පොඩි පැල දැක ගන්න පුළුවන් වෙයි. දිනපතාම ලුණු වලට වතුර අවශ්‍යයි. සාමාන්‍යයෙන් සෙල්සියස් 20 25 වගේ කාලගුණයක් තමයි ගොඩාම හොඳට ගැලපෙන්නේ. ලුණු කියන්නේ ඉක්මනට පළදාව ගන්න පුළුවන් එළවලුවක්. ඉතින් දින 30ක් වගේ කාලයක් ඇතුළත ඔයගලන්ට හොඳ පළදාවක් ගන්න පුළුවන් වෙයි. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ලේසියෙන් වගා කරගන්න පුළුවන් එළවලු ගැන හොඳට විස්තර දැනගන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක මෙච්චර වෙලා හිටියට thank you. මේ වගේ තව අලුත් වීඩියෝ එකක් කරන් මං ආයෙ හම්බෙන්න. ඉතින් ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් please මාව subscribe කරන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.